StarKitchenLk. සුබ දවසක් ඔයාලට. අද මම කියලා දෙන්න යන්නේ රසවත් මාළු කරි එකක් පහසුවෙන් ගුණවත්ව හදාගන්නේ කොහොමද කියලා. බත් කන්න විතරක් නෙමෙයි, ඉන්දියාප්ප, පාන්, රොටි එක වුණත් මේ මාළු කරි එක හරිම රසයි. එහෙනම් අපි වීඩියෝ එක පැත්තට යමු. මගේ YouTube channel එක තවමත් subscribe කරලා නැත්නම් දැන්වම subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරන්න කියලා ආදරෙන් මතක් කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය බලමු. මෙතන සෝදා පිරිසිදු කරගත් තලපත් මාළු ග්‍රෑම් 400ක් පමණ අරන් තියෙනවා. ඔයාලට කෙලවල්ලා තෝර පරා මාළු වුණත් මේකට ගන්න පුළුවන්. ඊට අමතරව රම්ප, කරපිංචා, තලාගත් සුදු ලුණු බික් 4ක්, තලාගත් ඉඟුරු කැබැල්ලක්, කුරුදු පොත්තක්, අමු මිරිස්, රතු ලුණු, ගොරක බික් 4-5ක් පමණ, ගොරක ටික වතුර චුට්ටක් දාලා හොඳට තලා ගන්න. කහ කුඩු, ගම්මිරිස් කුඩු, ලුණු කුඩු, බැදපු මිරිස් කුඩු, බැදපු 3-5 කුඩු, ඒ වගේම පොල් කිරි. මේ ටික තමයි අපිට අවශ්‍ය වෙන්නේ මේ මාළු කරි එක හදාගන්න. මුලින්ම මාළු වලට ලුණු කුඩු තේ හැන්දයි, කහ කුඩු තේ හැඳි කාලයි, ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයයි, බැදපු මිරිස් කුඩු මේස හැඳි 1/2යි, බැදපු 3-5 කුඩු මේස හැන්දක් එකතු කරගෙන හොඳට කලවම් කරගන්න ඕනේ. මේ මාළු කරි එක වඩාත් රසවත් වෙන්නේ අපි එකතු කරගන්න බැදපු මිරිස් කුඩු සහ බැදපු 3-5 කුඩු වලින්. ඒ නිසා කඩෙන් ගන්න 3-5 කුඩු දානවට වඩා ගෙදරදීම බැදලා කොටා ගන්න 3-5 දානවා නම් තමයි මේක වඩාත් රසවත් වෙන්නේ. මම ලේසියෙන්ම බැදපු මිරිස් කුඩු සහ බැදපු 3-5 කුඩු සාද ගන්න වීඩියෝ එකකුත් දාලා තියෙන්නේ. ඔයාලට ඒකත් බලන්න පුළුවන්. තලාගත් ගොරක ටිකත් මේකටම එකතු කරගන්න. දැන් මුලින්ම ඇතිලියට තෙල් මේස හැන්දක් පමණ එකතු කරගෙන රත් කරගන්න. මම අද virgin coconut oil එකතු කරගෙන තියෙන්නේ. ඔයාලා සාමාන්‍යයෙන් උයන ඕනම තෙල් එකක් මේකට පාවිච්චි කරගන්න පුළුවන්. මම අද මේක හදන්න යන්නේ මැටි ඇතිලියක. සාස්පාන් වල හදනවට වඩා වැඩි රසයක් එනවා මැටි ඇතිලියේ හදන කෑමවල. ඒ වගේම මස් මාළු වල විස මොන හරි තියනවා නම් ඒ විසත් නැතිව යනවා මේ මැටි ඇතිලිය උයනකොට. දැන් තෙල් ටික රත් වීගෙන එනකොට අබ තේ හැඳි කාලක් එකතු කරගන්න. උල්හල් තේ හැඳි කාලකුත් දාගන්න. මේ ටික හොඳින් කලවම් කරගන්න. දැන් රම්ප කරපිංච ටිකත් එකතු කරගන්න. රතු ලුණු, අමු මිරිස්, කුරුදු මේ ටිකත් ඔක්කොම එකතු කරලා කලවම් කරමින් ටෙම්පරාදු කරගන්න. මේවා ටෙම්පරාදු වීගෙන එනකොට හොඳ සුවඳක් එනවා. මේ වෙලාවේදී ඉඟුරු සුදු ලුණු ටිකත් එකතු කරගන්න. මම ඒ ටික අන්තිමට එකතු කරගත්තේ සුදු ලුණු ඉඟුරු ඉක්මනට පිච්චෙන්න බලනවානේ. මේක මේ විදිහට විනාඩි 5ක් විතර කලවම් කරමින් ටෙම්පරාදු කරගන්න. දැන් මේ විනාඩි 5කින් පමණ පසු මේ ටික හොඳට ටෙම්පරාදු වෙලා තියෙන්නේ. මේ වෙලාවේදී අපි මාළු ටික එකතු කරගමු. මාළු ටික ඔක්කොම දාලා මේ විදිහට හොඳින් කලවම් කරගන්න. මාළු ටික පේන නොපෙන්න මට්ටමට වගේ වතුර ටික දාගන්න.
ඔයාලා පොල් කිරි නොදා වතුරෙන් විතරක් හදනවා නම් මීට වැඩිය මාළු ටික වැහෙන්න වගේ වතුර ප්‍රමාණයක් දාගන්න. දැන් මේ විනාඩි 5කින් පමණ පසු මාළු ටික කැඩෙන්නේ නැති වෙන්න හොඳින් කලවම් කරගන්න. පරිස්සමට මාළු ටික අනිත් පැත්ත හරව ගන්න. දැන් වතුර ටික හිඳීගෙන එන්නේ. ඔයාලා වතුරෙන් විතරක් හදා ගන්නවා නම් මාළු ටික තැම්බිලා නම් මේ විදිහට ග්‍රේවි ටිකක් ඉතුරු කරලා බා ගන්න. මම පොල් කිරි ටිකක් එකතු කර ගන්නවා. මම මෙතන උකුවට පොල් කිරි හදාගත්තේ නැහැ. උකු පොල් කිරි වල අඩංගු කොලෙස්ටරෝල් ප්‍රමාණය වැඩිනේ. මොකද අපි එදිනෙදා හදාගන්න මේ වගේ කරිස් වලට හැමදාම උකුවට පොල් කිරි දැම්මහම රුධිරයේ කොලෙස්ටරෝල් මට්ටම ඉහළ යනවානේ. ඒක ශරීර සෞඛ්‍යයට හොඳ නැහැ. ඒ නිසා මම වතුර ටිකක් වැඩියෙන් දාලා තමයි පොල් කිරි ටික හදාගෙන තියෙන්නේ. දැන් මේ විනාඩි 7කට පස්සේ මාළු ටික හොඳට තැම්බිලා තියෙන්නේ. මේ වෙලාවේදී ලුණු රස මිරිස් රස බලලා අඩුපාඩු එකතු කරගන්න පුළුවන්. අපේ ගෙදර අය ගොඩක් ග්‍රේවි කන නිසා මම ග්‍රේවි ටිකක් වැඩිපුර තියලා මේක බාගෙන ඩිෂ් එකකට දාගන්නවා. ඇතිලියම තිබ්බොත් රස්නෙට ග්‍රේවි ටික හින්දෙන්න බලනවනේ. දැන් අපි මාළු ටික ඩිෂ් එකකට දාගමු. මේ මාළු කරි එක හරීම රසයි. ගොරක ඇඹුල එහෙම හොඳට තියෙනවා. ඔයාලත් මේ විදිහට මාළු කරි එකක් හදලා බලලා මට කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක යාළුවොත් එක්කත් ෂෙයා කරන්න. මගේ YouTube channel එක subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරන්න කියලා නැවතත් මතක් කරනවා. මම මේ වගේ රසවත් වීඩියෝ එකකින් නැවත හමු වෙනකන් ඔයාලා සතුටින් පරිස්සමෙන් ඉන්න. සුබ දවසක්.